සෝන් හෙල්ත් කෑරෝ හල වෙත අප ඔබව සාදරයෙන් පිළිගනිමු. ඉහළ සුදුසුකම්ලත් වෛද්‍යවරුන් සහ හෙද කාර්ය මණ්ඩලය සමග ගුණාත්මක, විශ්වසනීය සහ ආරක්ෂිත සෞඛ්‍ය සේවාවන්. පැය 24 තුළම ක්‍රියාත්මක හදිස්සි අනතුරු අංශය සහ බාහිර රෝගී අංශය. සියලුම රසායනාගාර පරීක්ෂණ, ECG, X-ray සහ ස්කෑන් පරීක්ෂණ. විශේෂඥ වෛද්‍ය සේවාව, නේවාසික ප්‍රතිකාර, නිවසටම පැමිණ ප්‍රතිකාර කිරීම, කම්පැනි මෙඩිකල්, ඇස් පරීක්ෂාව, ඇස් කන්නාඩි සේවාවන් ඇතුළු තවත් සේවාවන් රැසක්. සෝන් හෙල්ත් කෑරෝ හල වඩුවේගම. අපගේ නිලධාරියෙකු සම්බන්ධ වන තෙක් කරුණාකර මදක් රැඳී සිටින්න.